आयु बोवन मानसिक स्वस्थतावे पवत्वा गेनीम हा एही वेदगत्कम पिलिबंदवाई अद कता करन्नट यान्नी दहाय श्रेणियट अयत् मेम पाडम तरमा पहासुसे पेनुनत् ए अवबोध कर गेनीम मना सिहि कल्पनावीन युतुव सिदु कल युतुय होंदय द्वे पुते मुलिन्म अपि बलमु मानसिक स्वस्थतावे अनु कुमक्द किया शारीरिक तत्वेन ओब्बट गिय मानसिक समाजीय सह आध्यात्मिक हैसिरीम वल निरोगीतावे इसेत नेत्नम पुद्गल सितेहि अतिवन सुवय नेतहोत सेनसीम मानसिक सुवतावे लेस हंदुन्नुनु लबनो शारीरिक वर्धनेट अमतरव मनसिन गतिगुण वलिन समाजीय वशेन जीवत्वन अवस्थावन वलिन वयसट अनुकूलव हसिरीम मानसिक स्वस्थतावे प्रदानम निरोगीतावे पेन्नुन लक्षणय यहापत मानसिक स्वस्थतावे का लक्षण वयसट अनुकूलव हसिरीम प्रतिचार दैक्वीम चिंतने सह चित्तवेगीय प्रकाशन वयसट गैलपीम दैनिक कटयुतु मनाव हसुरुवागिन सामान्य परिधि जीवितेट मुहुणदीमट हैकिवीम मेवनी लक्षण एत्ते यहपत मानसिक स्वस्थतावयक् एसेत नेतिनम मानसिकव निरोगी पुद्गलयेक तुल पमणयि होंदय द्वे पुते तव दुरटत् मानसिक स्वस्थतावे पिलिबंदव मेनी हेकी कारणा पिलिबंद सलका बलमु हसिरीम वल स्वभावे समाजेट अनुगत वीमे हेकियाव अवस्थावट सुदुसु लेस प्रतिचार दैक्वीम तम वयसे कंडायम समग सामूहिकव हसिरीमट हेकिवीम वयसट सरिलन लेस पौरुष वर्धन लक्षण पेन्वीम विश्वासवंत बव आत्म विश्वास धनात्मक सितीम दैनुम सेवीम सह तोरतुर सेवीमे उनंदु आदि वशेन मानसिक स्वस्थतावे पिलिबंदव ए वयसट गैलपेन मिनुम अपट हंदुनागत हेकि गैटलुहा गैटुम्वल्ट मनाव विसंदुम लबा गेनीम ए वयसट अनुव सिदु किरीम यहपत मानसिक तत्वेक लक्षणया मानसिक आवेग समने कर गेनीमद मिहिदी तवत लक्षणयक लेस हेंदिन्विय हेकि मानसिक स्वस्थतावे केरहि बलपान साधक जानमय सह पारिसरिक साधक यनुवेन कोटस देकाय पारिसरिक साधकद जीव विद्यात्मक सह भौतिक वशेन कोटस वलट बेदेनवा ओब दन्नवा जानमय हेवत आरमय साधक कियन्ने जीव विद्यात्मकव केनेकुट उरुमवन गतिगुण हसिरीम कथाबह शारीरिक पेनुम वेणि देवल पारिसरिक साधक यानु तमा जीवत्वन वटपिटावेन लबिन देवल मानसिक स्वास्थ्यताव पवत्वा गेनीमी विधिक्रम नर्तन येदीम गायन वादन सह कथा पुवत्वट सवंदीम प्रासांगिक अंग नरंबीम वर्णवत् विसितुरु रंग वस्त्राभरण सेकसीम रंग सरसिलिहा रंग भांड सेकसीम रंगणय सह चारित निरूपणय वेणत् निर्माणात्मक क्रियाकारकम् सन्धा इदिरिपत्वीम कलाकृति एगयीमट लक्किरीम प्रासांगिक कलांगयन् पिलिबंदव एगयीमट यमुवीम इगिनुम् क्रियावलिय तुल सक्रिय लेस दायकत्वे दैक्वीम मेवेनि तव बोहो क्रियाकारकम् हेतुवेन मानसिक स्वस्थताव यहपत् लेस पवत्वागत हेकि
මානසික ස්වස්ථතාව හා නර්තන ක්‍රියාවලිය ශාරීරික තත්ත්වයෙන් ඔබට ගිය මානසික සමාජීය සහ අධ්‍යාත්මික සංවර්ධනයේ සඳහා සම්බන්ධ වන ක්‍රියාවලීන් මගින් මිනිසා තුළ නිතතින් මැතිවන මානසික සුවතාවයේ පිළිබඳ සංසිද්ධියේදී නර්තන විෂයට හිමිවන්නේ විශාල දායකත්වයක්. ජානමය සාධක සහ පාරිසරික සාධක මෙහිදී ප්‍රධාන පැතිකඩ දෙකක් ලෙස නම් කළ හැකි. නර්තනයේ විෂය මානසික ස්වස්ථතාවය පවත්වා ගැනීමේ විශාල මෙහෙයක් ඉටු කරන බව අපි කිව්වා. කායික, මානසික, චිත්ත වේගික වෙනස්කම් එසේත් නැත්නම් මිනිසා තුළ ඇති කරන කුසලතාවයන් සහ හැකියාවන් සුභවාදී චර්යාවන් කෙරෙහි යොමු වීමෙන් මනස පීඩාවන්ගෙන් මිදීම නර්තනයෙන් සිදුවන ප්‍රධානම මෙහෙයයි. නර්තන ක්‍රියාවලිය සහ මානසික ස්වස්ථතාවයේදී ඉගැන්වීම, ඉගෙන ගැනීම, පුහුණු වීම සහ රස විඳීම යන කොටස් හතරට විශේෂ අවධානයක් යොමු කළ යුතු වෙනවා. ගුරුවරයා විසින් ආගමික පරිසරය පිළිබඳව ශිෂ්‍යයාට කියා දීමේදී සිසුවා තුළ ඇතිවන මානසික කායික හික්මීම මෙහිදී ඉතා වැදගත් වෙනවා. එසේම ගුරුවරයාට සහ වැඩිහිටි ශිල්පීන්ට අන්‍යෝන්‍ය ලෙස සමාචාර කිරීමට, භූමියට තමා භාවිත කරන ද්‍රව්‍යන්ට ගෞරව කිරීමට ඉගැන්වීම තුළින් හරවත් සාරධර්ම පද්ධතියක් සිසුවා තුළ ඇති වෙනවා. ඒ තුළින් ඔහුගේ මානසික තත්ත්වය යහපත් වෙන අතර සමාජයට යාමේදී සාරධර්ම පිළිබඳව ඔහු තුළ ඇගීමක් ඇති වෙනවා. එයින් සමාජ ජීවිතයේදී මානසික වශයෙන් සහනයක් සහ සහයෝගයක් ඇතිවෙනු ලබනවා. නර්තන ක්‍රියාවලිය තුළ ඉගෙනීමට යොමු වීමෙන් අංග ප්‍රත්‍යංග හසුරුවා ගැනීමට ප්‍රධාන වශයෙන් ශිෂ්‍යයා පුහුණු වෙනවා. ජානමය හා පාරිසරික සාධකවලද උදව්වෙන් ගුරුවරයා ලබා දෙන දෑ තමාගේ හදවතින්ම පිළිගෙන ඒවා ක්‍රියාත්මක කරමින් ප්‍රායෝගික ක්‍රියාකාරකම් වල යෙදීමෙන් ශිෂ්‍යයාගේ ශාරීරික ස්වස්ථතාවය හොඳින් පිහිටවනු ලබනවා. එමගින් මානසිකවද තමාගේ යහපත් ස්වස්ථතාවය රැකගත හැකි වෙනවා. ශාරීරික කුසලතා නර්තනයේදී වඩා වැදගත් ස්ථානයක් දරන සාධකයේ වෙනවා. ප්‍රායෝගික ක්‍රියාකාරකම් මගින් ඍජු ලෙස හෝ වක්‍ර ලෙස තම මානසික තත්ත්වය ශිෂ්‍යයා විසින් ප්‍රකාශ කරනු ලබනවා. නිර්මාණ ක්‍රියාකම් වල යෙදීමෙන් චිත්තවේගීය ගැටලු ප්‍රකාශනයේට ශිෂ්‍යයාට ඉඩකඩ ලැබෙනවා. එයින් සිදුවන්නේ සිසුවාගේ මානසික තත්ත්වය යහපත් වීම. සිතේ ඇති ගැටලු ඉදිරිපත් කිරීමට ඔහුට අවස්ථාවක් ලැබෙනවා. ශාරීරික සංචලන සහ ක්‍රියාකාරීත්වයේ හේතුවෙන් මනසෙහි පීඩිත චිත්තවේග සහ ශක්තියින් මුදාහැරීමෙන් මානසික තත්ත්වය යහපත් කරගන්නට නර්තනය හදාරන සිසුවෙකුට හැකි වෙනවා. නර්තනයේදී නිවැරදි අනුපිළිවෙල මතකයේ පවත්වා ගැනීමෙන් මනසේ ඒකාග්‍රතාවයේ රැක ගැනීමටත් ඒ මගින් ජීවිතයේ වෙනත් කටයුතු වලදී යහපත් ලෙස මනස යෙදවීමටත් සිසුවාට හැකි වෙනවා. අංග ප්‍රත්‍යංග උපාංග පාලනයේ නිතුව ක්‍රියා කිරීමෙන් මනෝචාලක ක්‍රියාකාරීත්වය වර්ධනය වෙනවා. එමගින් ශිෂ්‍යයාට සමාජයේ ක්‍රියාකාරකම් වලදී යහපත් ලෙස මනස යෙදවීමට හැකියාවක් ලැබෙනවා. මේ අනුව නර්තනයේ ඉගෙනීමෙන් ශිෂ්‍යයාගේ මනස යහපත් ලෙස පවත්වා ගැනීමට හැකිවන බව ඔබට පැහැදිලි වෙනවා ඇති. පුහුණු වීම යනු නර්තන ක්‍රියාවලියේදී අත්‍යවශ්‍ය කාරණයක්. වාදනය, ගායනය, රූපණය වැනි මාංශපේශී චලනයන් හේතුවෙන් රුධිර නාල පද්ධතිය ක්‍රමවත්ව මනස හා බැඳුණු ඉන්ද්‍රියන්ද නිරෝගී වීම සිදුවෙනවා. මෙහිදී සිදුවන්නේ ශාරීරියේ සමබරතාව ඇතිවීම මගින් මනස සංසුන් වී
ඉවසීම දරා ගැනීමේ ශක්තිය වැනි දෑ ඇතිවීමයි. එසේම ශිෂ්‍යා විසින් නිර්මාණයක් ඉදිරිපත් කිරීමෙන් පසු එයට ප්‍රශංසාව ඇගීම ලැබීම මගින් චිත්ත ශක්තිය වර්ධනය වීම සිදු වෙනවා. මේ සියලු ක්‍රියාකාරකම් ඇතිවන්නේ නර්තන ක්‍රියාවලියේ ඇති ප්‍රායෝගික ක්‍රියාකාරකම් හේතුවෙන්. එසේම රස විඳීමට හුරු වීමද නර්තනයේ මගින් සිදුවන ප්‍රබල ප්‍රයෝජනය. නව නිර්මාණයකට යොමු වන්නට නොහැකි ඕනෑම අයෙකුට අන් අයගේ නිර්මාණයක් රස විඳීමට හැකියාව තිබෙනවා. මානසික පරිසරයේ යහපත් වෙන මනස සංසුන් කරන නිර්මාණ තෝරා ගන්නට නර්තනයේ යෙදෙන ශිෂ්‍යෙක් අනිකුත් ක්‍රියාකාරකම් මගින් හුරු වීමක් ලබනවා. මේ අනුව නර්තනයේ ඉගෙනීම මගින් ශාරීරිකව නිරෝගී වන අතරම ශාරීරිකව නිරෝගී වීම තුළින් මානසිකව සහ චිත්තවේගීය වශයෙන් ධනාත්මක බවක් සිසුවා තුළ ඇතිවෙනවා. එයින් සිදුවන්නේ මානසික වශයෙන් යහපත් තත්ත්වයක් ගොඩනැගීමයි. මෙසේ මානසිකව යහපත් වන ශිෂ්‍යයා සමාජයේ හා ක්‍රියාකාරකම් වල යෙදීමේදී ඔහුගේ මනස යොමු කරන්නේ සුභවාදී කාරණා සඳහා පමණයි. නර්තන ක්‍රියාවලිය මගින් වර්ධනය වන හැකියා නොහොත් කුසලතා පිළිබඳවයි දැන් කතා කරන්නේ. ඔබ හොඳින්ම දන්නවා කායික කුසලතා මොනවාදයි කියා. චලනවල වේගය, චලනවල හැකියාව, ශරීරය නම්‍යශීලී වීම, සමබර පෞරුෂය, ශාරීරික සමබරතාව ආදී වශයෙන් ඔබේ පුහුණු වීම කටයුතුවලදී ඔබට ඇතිවන හැකියා පිළිබඳව ඔබ හොඳින්ම දන්නවා. චිත්ත වේගික වශයෙන් මානසික සංයමය, සම්බරතාවය, අවධානය, කඩිසර බව, සාමූහිකව කටයුතු කිරීම ආදී වශයෙන් තමන්ගේ සිතිවිලි පාලනය කර ගනිමින්, මනස පාලනය කර ගනිමින් ඉදිරිපත් කරන සියල්ල චිත්ත වේගික ගණයට අයත් වෙනවා. මානසික වශයෙන් ඉවසීම, රස ආස්වාදනය, සංවේගය, සහනුකම්පණය, පිරිස සමග සතුටු වීම ආදී වශයෙන් මානසිකව ඇති වෙන ගුණාංගද රාශියක් ඔබ මේ වන විට හඳුනාගෙන තිබෙනවා. මේ ආකාරයෙන් බලන විට මානසික ස්වස්ථතාවයේ කෙරෙහි නර්තන ක්‍රියාවලියෙන් අති මහත් බලපෑමක් ඇතිවන බව ඔබ අවබෝධයට ගන්නට ඇති. හොඳයි දුවේ පුතේ, ඔබ මේ පාඩමින් අවබෝධයට ගන්නට ඇති නර්තනයේ යනු හුදෙක් කලාංගයක් පමණක් නොව මිනිසාගේ සමාජීය ජීවිතයට බලපෑම් කරනු ලබන යහපත් මානසික තත්ත්වයක් ඇති කරන ප්‍රායෝගික ක්‍රියාකාරකම් සහිත ශේෂ්ත්‍රයක් බව. නර්තනය ප්‍රායෝගික ක්‍රියාකාරකම් මත පමණක් නොව ඒ මගින් ඇතිවන මානසික සතුට, එසේත් නැත්නම් මානසික නිරෝගීතාවය ඇති කරන ප්‍රධාන මාධ්‍යයක් වශයෙන් නර්තනයේ වැදගත් වන බව ඔබට අවබෝධ වූවා නම් එයයි අපගේ අරමුණ. සුබ දවසක් වේවා.